සුබ දවසක් යාළුවනේ. අද මම ඕගොල්ලන්ට අලුත් Android lesson එකක් සමගයි මගේ Java Android channel එකට ආවේ. අද මම ඕගොල්ලන්ට alerts හදන හැටි කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. custom alert එකකුයි සාමාන්‍ය alert dialog එකක් හදාන්න මම අද ඕගොල්ලන්ට කියලා දෙන්නම්. මුලින්ම අපි අලුත් app එකක් හදමු. ඒකේ main activity එකේ buttons දෙකක් place කරමු මේ විදියට. පළවෙනි එක button alert කියලා ඒකම copy කරලා දැන් අපි paste කරමු දෙවෙනි button එකට. මේකේ ID එක දෙමු button 2 කියලා. ඊට පස්සේ constraint top to bottom of එකට අපි ID එක දෙමු පළවෙනි button එකේ ID එක button 1 කියන එක මේ විදියට. මේකේ අපි නම දෙමු custom alert කියලා. මේ constraint එක අයින් කරමු මේකෙන්. හරි. දැන් මේක ආවා. දැන් අපි මේ button දෙකට අපි on clicks දෙමු. button 1 එකට show alert කියලා on click එකක් දෙමු. ඊළඟට දෙවෙනි button එකට on click එකක් දෙමු. show custom alert කියලා. දැන් ඒකත් create කරගත්තා. හරි. දැන් අපි alert අලුත් class එකක් හදමු. alert 1 කියලා. මේක fragment එකක් කරගමු. මේක extend කරමු dialog fragment එකට. ඊට පස්සේ on create dialog method එක call කරලා ඒක ඇතුලේ අපි මුලින්ම alert එක හදමු. alert dialog dot builder alert සමානයි new alert dialog builder. මේකේ context එක get context දෙමු. ඊට පස්සේ alert dot set title කරගමු. title එකක් දෙමු alert එකට අපි wrong කියලා. ඊට පස්සේ alert dot set message එකක් දෙමු show some errors here කියලා. හරි. ඊට පස්සේ අපි dialog interface dot set on click listener කෙනෙක් call කරමු. listener කියලා මේකට new on click listener මේ විදිහට call කරගමු. දැන් අපි toast එකක් දෙමු මේක ඇතුලේ. get context all right කියලා. හරි. ඊළඟට අපි තව dialog interface dot on click listener එකක් හදමු. listener 2 කියලා. ඒක සමාන කරමු new dialog interface dot on click listener. මේකේ toast එකක් දෙමු. get context එක දීලා error කියලා. හරි. දැන් මෙතන close කරලා අපි alert dot set positive button එකට අපේ text එකක් දෙමු okay කියලා. ඊට පස්සේ ඒකට අපි අපේ පළවෙනි listenerව fast කරගමු. ඊට පස්සේ alert dot set negative button එකක් දෙමු. text එක cancel listener 2 මේකට pass කරගමු මේ විදියට. හරි. දැන් අපි alert dialog button 1 එක හදලා අවසන්. ඊට පස්සේ අපි alert dot create කියලා මේක call කරමු. ඇත්තටම return කරමු alert.create කියලා. දැන් මේක save කරමු.
ඊළඟට අපි හදන්න යන්නේ custom alert button එක. ඒකට අපිට layout එකක් ඕන වෙනවා. custom layout කියලා layout එකක් හදමු. constraint layout එක. custom layout 1 කියලා මේක හදාගමු දැන්. මේක අපි height එක දෙමු 170 sp කියලා. ඊට පස්සේ මේක ඇතුලේ මුලින්ම අපි text view එකක් දාගමු. text view wrap content මේකට text එකක් දෙමු. your error කියලා. text size එකක් දෙමු 20 sp 30 sp කියලා. දැන් අපි මේකේ constraint left to left of එකට දෙමු parent කියලා. constraint right to right of එකට parent දෙමු. දැන් ඊළඟට constraint top to top of එකට අපි parent කියලා දෙමු. දැන් මේක close කරලා අපි තව text view එකක් හදමු. මේක යටින් පළවෙනි text view එකට id එකක් දීලා ඉමු. id text කියලා. ඊට පස්සේ constraint top to bottom of එකට දෙවනි text view එකේ අපි id එක දෙමු. text කියලා මේ විදිහට. දැන් මේකේ text size එක 20 කරමු. ඊට පස්සේ මේකේ text එකක් දෙනම your error you have entered wrong values කියලා දෙමු. so please check it out කියලා message එකක් දෙමු. දැන් මේකේ අපි text alignment එකක් දෙමු center කියලා. හරි. දැන් ඊළඟට අපි button එකක් හදමු. wrap content මේකේ constraint left to left of එකට parent දෙමු. constraint right to right of එකට parent දෙමු. පස්සේ constraint top to bottom of එකට අපි id එකක් දෙමු. and second text view එකට id එකක් දීලිමු ඉස්සලම text 2 කියලා. ඒක button එකේ දෙමු. දැන් මේ button එකට text එකක් දෙමු. wrong button කියලා. ඊට පස්සේ අපි මේකට margin top එකක් දෙමු 20 sp කියලා. හරි. අපි දැන් custom layout එක හදලා ඉවරයි. දැන් අපි custom alert එකේ class එක හදමු. මේකට කියමු custom alert 1 කියලා. මේක extend කරමු අපේ dialog fragment එකට. මේක fragment එකක් කරගමු ආපහු සැරයක්. දැන් ඊට පස්සේ on create dialog call කරලා ඒක ඇතුලේ code එක දෙමු. දැන් අපි final alert dialog.build එකක් හදමු. dialog කියලා මේක සමාන කරමු new alert dialog builder එකට. ඊට පස්සේ get context එකට pass කරලා ඊළඟට අපි layout inflate එකක් හදමු inflator කියලා. ඒක සමාන කරමු layout inflator dot from ඒකට get context දෙමු. ඊළඟට view එකක් හදාගමු අපේ custom view එකට. view equals layout
layout inflated dot inflate call කරමු මේකට r.id dot layout r.layout dot custom layout 1 එක pass කරගමු අපි හදාගත්ත dialog එක ඊට පස්සේ ඊළඟ එකට view group root එකට null කියලා දෙමු දැන් ඊළඟට dialog.setView කරගමු අපේ view එක හරි ඊළඟට final alert dialog එකක් හදමු alert dialog කියලා ඒක සමාන කරමු dialog.create එකට දැන් ඒක create කරගමු ඊට පස්සේ අපි button එකක් call කරමු අපි හදාගත්ත custom alert එකේ button එක button සමානයි view.find view by id r.id. මේකට button එකට අපි id එකක් දෙමු button 1 කියලා හරි දැන් save කරලා මෙතන button 1 කියන එක call කරමු ඊට පස්සේ button එක dot set on click listener එකක් දෙමු new view dot on click listener මේකේ toast එකක් දෙමු hello error කියලා මේකේ context එකට get context දෙමු දැන් අපි alert dialog dot create කියලා මේක create කරගමු නෑ alert dialog dot dismiss කරමු මේක ඉබුවාම අපේ dialog එක dismiss වෙන්න ඊට පස්සේ අපි යටට ගිහිල්ලා return කරමු alert dialog එක හරි දැන් අපේ alert dialog එක හදලා ඉවරයි දැන් අපි main activity එකේ code එකට යමු show alert එකට අපි ඉස්සෙල්ලාම alert 1 එක call කරමු alert 1 a සමානයි new alert 1 ඊට පස්සේ a dot show කරගමු get support fragment manager මේකට tag name එකක් දෙමු alert 1 කියලා ඊළඟට custom alert එක alert 1 එක හදමු custom කියලා සමාන කරමු new custom 1 alert 1 කියලා ඊට පස්සේ custom alert 1 dot show කරමු get support fragment manager ඊට පස්සේ මේකට id එක දෙමු custom 1 කියලා හරි දැන් අපේ වැඩ කටයුතු අවසන් දැන් තියෙන්නේ මේක run කරලා බලන්න මොකද output එක කියලා අපි දැන් මේක run කරමු හරි අපේ application එක දැන් වැඩ කරනවා අපි දැන් මෙතන alert එකක් ඔබලා බලමු අපේ alert එක එනවා wrong show some errors here කියලා okay බුවාම all right cancel ලැබුවාම cancel error කියලා එනවා මේ alert එකේ wrong කියලා title එකක් සහ show some errors here කියලා description එකක් දීලා තියෙනවා ඒ okay cancel button දෙකක් තියෙනවා okay එකකින් all right කියනවා cancel එකකින් error කියනවා දැන් අපි බලමු custom alert එක ඔබලා අපි හදාගත්ත custom error page එක දැන් your error කියලා එනවා your error you have entered wrong value so please check it out කියලා එනවා ඊට පස්සේ wrong button එක click කරාම toast එකක් එනවා hello error කියලා හරි මේ විදිහට තමයි alert dialog වලින් අපි වැඩ ගන්නෙ අපේ Flutter අපේ Android වල අපි දැන් බලමු මේ custom layout 1 එක තව ටිකක් change කරලා තවත් button එකක් දාලා බලමු ඒකටත්
කෝඩ් එකක් දෙන්න. මේ බටන් එක කොපි කරලා පේස්ට් කරමු. ඊළඟට මේකට button 2 කියලා නම දෙමු. මේකේ නමට දෙමු right button කියලා. ඊට පස්සේ id එකට constant top to bottom එකට button 1 කෝල් කරමු. මේ විදියට. දැන් අපේ layout height එක app එකේ 200 sp කියලා දෙමු. නෑ 230 sp. හරි. ඊට පස්සේ right button එකට button id එකක් දුන්නා. දැන් save කරලා custom alert එකේ අපි දැන් ඒ button එක call කරමු. අපි button අපි දැන් button 2 කියලා හදමු. view dot find view by id r.id dot button 2 කියලා call කරලා මේ button 2 dot set on click listener කියලා දෙමු. ඊට පස්සේ new view dot on click listener. ඊට පස්සේ toast එකක් මේකෙත් දෙමු. මේක copy කරලා මෙතන paste කරමු. hello you are right කියලා දෙමු මේකේ toast එකට. හරි. දැන් අපි මේව save කරලා මේක නැවතත් run කරලා බලමු. දැන් අපි custom alert එක ඔබලා right button එකේ පුවාම hello you are right කියලා එනවා. wrong button එකෙන් hello error කියලා එනවා. alert එකෙන් අපේ error එක පෙන්වනවා. මේ විදිහට තමයි අපි alerts හදාගන්නේ අපේ Android Studio එක ඇතුලේ අපේ app එකේ. මම හිතනවා මේ දැනම ඔයගලන්ට වැඩිදුර අධ්‍යයනයට උපකාරී වෙයි කියලා මම හිතනවා. සහ අදට පාඩම දැනට අවසන්. අපි තවත් පාඩමකින් තවත් දවසක නැවත හමු වෙමු. එතකන් goodbye guys.